කට්ටිය තාලෙට ලස්සන අත් දෙක උස්සලා සද්දට ඕන කොල්ලෝ. කෝටි පහයි වාහනේ. විල්සන් මාස්ටර්ගේ සරපිනාව මීයෝ කාලා මිනිහට යකා නැගලා දැන් බැලෝන් එකට යන්න දාලා හුලං යනවා හෝස් කාලා සරිගම අවුල් වෙලා බං. විල්සන් මාස්ටර්ගේ සරපිනාව මීයෝ කාලා මිනිහට යකා නැගලා දැන් බැලෝන් එකට යන්න දාලා හුලං යනවා හෝස් කාලා සරිගම අවුල් වෙලා බං. ලස්සන කෙලෝ ටික තාලෙට උස්සලා පිටිපස්සෙන් ඕන සාද්‍ය කොල්ලෝ. ගමේ නාට්‍ය බලන්න සෙනඟ ඇදෙනවා. යකඩ කටින් එන හුස්මට සද ඇහෙනවා. අමුත්තන්ට හාන්සි පුටු ගෙනත් තියෙනවා. මාස්ටර්ලා පොල් තෙල් පහනක් දල්වනවා. විල්සන් මාස්ටර්ගේ සර්පිනාව මීයෝ කාලා මිනිහට යකා නැගලා දැන් බැලෝන් එකට අඬ දාලා හුලං යනවා හෝස් කාලා සරිගම අවුල් වෙලා බං. යා සාද්දේ ඕන කොල්ලෝ. සද්දෙට ඕනේ කොල්ලෝ. අත උස්සලා පිටිපස්සේ ගොස් සද්දේ. ඉරේ ඇරලා රෝල දාලා ඩෝලේ ගහනවා. සරපිනාවේ හෝස් කාලා සද්දේ ඇහෙනවා. ඒ සද්දට අහල පහල වල්ල පුරනවා. වටේ බලන් ඉන්න කොල්ලෝ විසිල් ගහනවා. විල්සන් මාස්ටර්ගේ සරපිනාව මීයෝ කාලා මිනිහට යකා නැගලා දැන් බැලෝන් එකට අඬ දාලා හුලං යනවා හෝස් කාලා සරිගම අවුල් වෙලා බං. යා සරපිනාව සද්දෙට අත් දෙක උස්සලා තාලෙට කොල්ලෝ. සද්ද වාදී කොල්ලෝ උස්සලා හා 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 හා. මාස්ටර්ගේ සංගීතට ලෙඩ ඇදෙනවා. ඔයින් මේ නාට්‍යයන් නතර කරනවා. වේදිකාවේ රියල් වැඩ දෙන්න හදනවා. තෛල කැසට් දාලා කොල්ලෝ පිස්සු නටනවා. විල්සන් මාස්ටර්ගේ සරපිනාව මීයෝ කාලා මිනිහට යකා නැගලා දැන් බැලෝන් එකට අඬ දාලා හුලං යනවා හෝස් කාලා සරිගම අවුල් වෙලා බං. විල්සන් මාස්ටර්ගේ සරපිනාව මීයෝ කාලා මිනිහට යකා නැගලා දැන් බැලෝන් එකට අඬ දාලා හුලං යනවා හෝස් කාලා සරිගම අවුල් වෙලා බං. සරිගම අවුල් වෙලා බං. සරිගම අවුල් වෙලා බං..